උගන්නන එක අතින් පර්ෆෙක්ට්. ඒ කියන්නේ හොඳට කියලා දෙනවා. කියලා දෙන එක ඇත්තටම මාර විදිහට තේරෙනවා. ඕන දෙයක් අහන්නත් පුළුවන්. කියන්නේ අහන ප්‍රශ්නේ මග අරින්නෙත් නෑ, ප්‍රශ්නට උත්තරත් දෙනවා. සර් මමත් මේක කරන්න පළවෙනි පාට මොනවාද සර්ගේ ක්ලාස් ගියපු ළමයෙක්ගෙන් තමයි මමත් මේ අහගෙන ආවේ. හැබැයි සර් කිව්වා වගේම මේ මටත් කියන්නේ තේරුණා හොඳටම කියපු දේවල්. එතකොට මටත් බය නැතුව රෙකමන්ඩ් කරන්න පුළුවන්. මොකද මමත් සර්ගේ පන්ති ආපු කෙනෙක්ගෙන්නේ අහගෙන ආවේ. ඒ හින්දා මටත් හොඳට තේරුණා කියන්නේ මටත් රෙකමන්ඩ් කරා හැකි තව කෙනෙක්ට සර්ගේ පන්තියට ඇවිල්ලා හොඳට මේ ඉගෙන ගන්න පුළුවන් කියලා. මොකද සර් උගන්නන එක අතින් පර්ෆෙක්ට්. ඒ කියන්නේ හොඳට කියලා දෙනවා. කියලා දෙන එක ඇත්තටම මාර විදිහට තේරෙනවා. ඕන දෙයක් අහන්නත් පුළුවන්. කියන්නේ අහන ප්‍රශ්නේ මග අරින්නෙත් නෑ, ප්‍රශ්නට උත්තරත් දෙනවා. සමහර ක්ලාස් වල ඔහොම කරන්නේ නෑනේ. එතකොට ඇත්තටම ඉදිරියට මේක කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. සර්ගේ උදව් ඇතිව. බොහොම ස්තුතියි සර්ට. ඔව් සර් මං කපිල මං ස්මාර්ට් සර් වීඩියෝස් බලලා මේ account එකක් හදාගෙන $10 10 දාලා හිටන් මේ ලොස් වෙලා ඉන්න කෙනෙක්. ඇත්තටම ඒක වීඩියෝ බලලා හිටන් එහෙම අතරින් පතර එහෙම මේව කරලා හිටන් වීඩියෝස් බලලා හිටන් මේක කරන්න බෑ කියලා මං දැනගත්තේ මේ සර්ගේ ක්ලාස් එකට ආවයි. ඇත්තටම කෙටි කාලයක් තුල මේ වගේ දවස් 4ක් වගේ පොඩි කාලයක් තුල මුලින් ඉඳන් අපිට සෑහෙන මේ අගුණු මේ සම්බන්ධව අපිව දැනුවත් කරලා අපිට කියලා දුන්නා. ඉතින් මේ මම අනික මේකට කවුරුහරි බැඳෙන්න වෙන කවුරුහරි ඉන්නවනම් මේ සම්බන්ධව මේ ඉගෙන ගන්න ආසය මම කියන්නේ සර්ගේ ක්ලාස් එකට ඇවිල්ලා එහෙම අතරමං වෙන්නේ නැතුව මුලින් ඉඳන් අගට ඉතා කෙටි කාලයක් තුළ පැහැදිලිව මේ බයිනරි කියන්නේ මොකද්ද, ඒකේ කොහොමද ට්‍රේඩ් කරන්න කියන එක සම්බන්ධව ඉතා පැහැදිලිව පාට හරි ඉගෙන ගන්න ඕන නම් මේ බයිනරි කැම්පස් එකට ඇවිල්ලා මේ සර්ගෙන් ඉගෙන ගන්න කියන එක තමයි මට මේ කියන්න තියෙන්නේ. මටත් ක්ලාස් එක ගැන කිසිම කියන්නේ ට්‍රේඩින් ගැන දේ මුකුත්ම දන්නේ නැති කෙනෙක් මෙතෙන් එන්න කලින් දර්ශන කියලා අයිය කෙනෙක් කොටුකොට මට සර්ගේ නම්බර් එක දුන්නේ. ඉතින් දවස් 4ට ආවම හොඳ දෙයක් ඉගෙන ගත්තා. ඉතින් මේ මම රෙකමන්ඩ් කළා ඉතින් අදත් කෙනෙක්ට සර්ගේ නම්බර් එක දීලා මේ මෙහෙමයි හොඳට ඉගෙන ගන්නවා කියලා. සර්ට කතා කරයි මේ ඒ වගේ ඉතින් ට්‍රේඩින් කියන පැත්ත නෙමෙයි මම ඇත්තටම ඔන්ලයින් බිස්නස් වලින් දැනන් තිබ්බේ සාමාන්‍යයෙන් මුදලක් දාලා ඔය MaxDD වගේ එකත් එක්ක ඒක තමයි කරේ කාලයක්. ඉතින් දැන් ට්‍රේඩින් කියන එක ඇත්තටම බය නැතුව දැන් සර්ගේ දවස් 4ත් එක කළ හැකි. සාමාන්‍යයෙන් වයසක් නෑ මට. මේ දැන් අභිෂේක් අය කිව්වා වගේ අපි කට්ටියට එකට මේ ගෲප් එකේ හිටියොත් දැන් අපිට මට ඇත්තටම අත්දැකීම් අඩුයි. ට්‍රේඩින් කියන දේ මම දන්නේම නෑ. සර්ගේ පන්තිරෙන්න කලින් ඉතින් මේ අයියා කිව්වා වගේ ඉතින් අර කට්ටියකට ඉන්නවා නම් සර්ගෙනුත් ඒ වගේ අයියලාගෙනුත් අහලා අපිට දැනගන්න පුළුවන්. ඉතින් thank you sir මේ හොඳට උදාහරණ එහෙම දීලා සර් කරපු වැඩේට ඉතින් ආතන ගන්නවා සර් ඉස්සරහටත් හොඳට කරන්න ලැබේවා කියලා. මොකෝ මේ අදත් ගෑස් නැද්ද? ගෑස් තමයි. ගෑසුත් නෑ සල්ලිත් නෑ. මේ වෙනකොට අපත් නැති වෙලා තියෙන්නේ. ඕකනේ මං කිව්වේ හරියට බයිනරි එක කරගෙන හිටියානම් ඉවරයිනේ. එහෙනම් මොනවා වුණත් ජොලියේ ඉන්නවනේ. හරියන්නේ කොහෙද පොත් පිරෙන්නේ ස්ට්‍රැටජිස් තිබ්බත් හැමදාම ලොස් විතරයි. කොච්චර try කළත් හරියන්නේ නෑනේ. ස්ට්‍රැටජිස් විතරක් නෙමෙයි තව කොච්චර දේවල් තියෙනවද? ඔයා කොහොමද ඔච්චර දේවල් දන්නේ? ඔයාට නම් වැඩේ අල්ලලා ගිහිල්ලා වගේ නේද? මටත් ආයෙත් හරියට කරන්න ආසයි. මෙහෙමයි. මෙන්න මේ ෆෝන් නම්බර් එකට කතා කරන්න. මේක බයිනරි කැම්පස් එකේ ෆෝන් නම්බර් එක. ප්‍රොෆෙෂනල් ට්‍රේඩර් කෙනෙක් වගේ බයිනරි කරන්නේ කොහොමද කියලා එයාලා කියලා දෙයි. ඒ වගේම තමයි YouTube එකේ බලන්න බයිනරි කැම්පස් කියලා. ඒකෙත් ඔයාට ඉගෙන ගන්න දේවල් ගොඩාක් තියෙයි. හරි. මං දැම්ම කෝල් එකක් දීලා බලන්න. ඔව් මං කියනවට try කරලා බලන්නකෝ. බයිනරි මගින් හරි විදිහට earn කරන්න. ඔබත් අදම බයිනරි කැම්පස් හා සම්බන්ධ වන්න. 076 881 88.02 ගොඩ යන කලාව